ජීවිතේ ඕනෑම අසීරු තත්වයක සිට දැවැන්ත සාර්ථකත්වයක් කරා යාමට දිරිගැන්වීමක් හා මඟ පෙන්වීමක්. පොඩ්ඩක් නැවතිලා අහලා යන්න. උඹ කවුද? ඇයි මෙහෙම ඉන්නේ? එක්සෑම් එක ෆේල්ද? රස්සාවක් නැද්ද? ගොඩ යන්න අදහසක් නැද්ද? පිස්සු වගේද? එහෙමනම් මේ වීඩියෝ එක උඹට. ජීවිතේ අපි හැමෝම එක දෙයක් කරන්න ඉපදිලා තියෙනවා. ඒ තමයි අපේ ජීවිතේ ගෙවන්න. හැබැයි උඹ මේ ජීවිතේ ගෙවන්නේ සතුටෙන්ද? උඹ නිකමෙක් කියලා හිතනවාද? උඹට මුකුත් බෑ කියලා හිතනවාද? ගෙදර මිනිස්සු උඹට බයිනවාද? රස්සාවක් කරපන් ඉගෙන ගනි මේවා අහලා ඇති වෙලාද? එහෙමනම් අදින් පස්සේ ඕවා අහන්න වෙන්නේ නැති විදියට වැඩ කරන්න පටන් ගනි. ඔයාට වැඩ කරන්න ඕනේ නම් හොඳ දෙයක් කරන්න. සල්ලි හොයනවා කියන්නේ කුඩු විකුණලා සල්ලි හොයන එක නෙමෙයි. උඹේ මහන්සියෙන් හරි දෙයක් කරලා සල්ලි හොයපන්. කරන්න කිසි දෙයක් හිතෙන්නේ නැත්තම් භාවනා කරපන්. ඔළුව හදාගනින් ඉස්සෙල්ලාම. ඊට පස්සේ උඹට අහුවෙන ජොබ් එක කරපන්. පිඟන් හොදන්න නම් ඒක හරි කරපන්. හැබැයි එකකට කොටු වෙන්න එපා. දවසට ජොබ් 3-4වත් කරපන්. ඒ සල්ලි පොඩ ඉතුරු කරගනි. ඒවා ඔයාගේ දෙයක් පටන් ගන්න වියදම් කරන්න. වටේ පිටේ උන්ගේ කතා අහන්න එපා. උන් කියන්නේ උඹට බෑ කියලා විතරයි. උඹ කියන දේ අහපන්. උඹේ හිත කියන දේ අහපන්. කාටවත් ඒ දේ කරන්න බැරි නම් උඹ ඒ දේ කරලා පෙන්නපන්. හිතුවත් බැරි දෙයක් නෑ. වටේ උන්ගේ කතා අහන ගමන නවත්තන්න එපා. දිගටම වැඩ කරන්න. ඔයා මහන්සි වෙන තරමටම ඔයාගේ ප්‍රතිඵලය ඉක්මන්. ඔයාට ඔයාගේ කියලා කඩල කරත්තයක් දාගන්න පුළුවන් නම් ඒක වටිනවා. කඩල කරත්තට එහා යන දෙයක් කරපන්. ඉස්සරහට මේ රට කරන්න එන්නේ දැන් ඉන්න තරුණයෝ. උන් කෙල්ලෝ නිසා වැටෙනවා නම් වටේ උන්ගේ කතා අහලා වැඩේ අතරිනවා නම් උත්සාහය අතරිනවා නම් කෝ පිරිමින්ගේ පිරිමිකම වැඩ කරපන් දිගටම. සාර්ථකත්වයේ ළඟා කරගන්න පුළුවන්. ඒක බැරි දෙයක් නෙමෙයි. හැබැයි අමාරු දෙයක් උත්සාහ කළොත් බැරි දෙයක් නෑ. ඔබට ජය. සියලුම පැතුම් ඉටු වෙන වාසනාවන්ත දවසක් වේවා. මේ වීඩියෝ එක හොඳයි නම් ලයික් කරලා කමෙන්ට් එකකුත් දාගෙන යන්නත් අමතක කරන්න එපා යාළුවනේ. ඉතින් මේ වීඩියෝ එක තවත් කෙනෙක්ට බලන්න ෂෙයා කරන්න. දිගටම රැඳිලා ඉන්න සක්සෙස් 2.0 YouTube channel එකත් සමග බෙල් අයිකන් එකත් ඕල් දාගෙන තියාගන්න මගේ යාළුවනේ. එහෙමනම් තවත් අලුත් මොටිවේෂන් වීඩියෝ එකකින් නැවත හමු වෙමු. අභිප්‍රේරක පුද්ගල හැකියා සංවර්ධන පුහුණු උපදේශක human talent development motivation speak අනුපම චතාරික